හෙලෝ ගයිස්, ඔයාලා හැමෝම එකතු වෙලා ඉන්නේ කේශරගේ අලුත්ම අලුත් Free Fire video එකක් එක්ක. ඉතින් ඔන්න බොයිස් ගොඩ කාලයකට පස්සේ තමයි අලුත් වීඩියෝ එකක් අරන් ආවේ. ඒක නිසා හැමෝම වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ජූලි මාසේ සහ අගෝස්තු මාසේ එන්න තියෙන සුපිරිම සුපිරි බූයා පාස් දෙකේ ෆුල් රිවිව් එකක්. ඉතින් වීඩියෝ එක ගන්න කලින් හැමෝම වීඩියෝ ලයික් එකක් දාලා චැනල් එක අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් ලක්ෂයට තව බොහොම පොඩි ගානයි තියෙන්නේ. ඉතින් කට්ටිය සපෝට් එකක් දෙන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් ජූලි මාසේ එන්න තියෙන බූයා පාස් එක. ඉතින් ඒකේ තියෙන ඔක්කොම ටික ඔයාලට මේ වීඩියෝ එක හරහා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ගයිස් මෙන්න මේ විදිහට තමයි මේ බූයා පාස් එකේ ෆීමේල් බන්ඩල් එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ගොඩක් ඇත්තටම සුපිරිම බූයා පාස් එකක්. මොකද මේකේ බන්ඩල් එක මේල් බන්ඩල් එක එහෙම ඔයාලා බලන්න සාමාන්‍යයෙන් ෆ්‍රී ෆයර් ගේම් එකේ ඉස්සර කාලේ තිබ්බනේ බන්ඩල්, අන්න ඒකට සමාන වගේ එකක් තියෙනවා මේ බූයා පාස් එක ඇතුලේ. ඉතින් අර අලුතෙන් එන ඒවා ඔක්කොම නිකන් චාටර් වගේ සීන් එකක් ඉඳා කොහොම හරි පරණ වගේ ලුක් එකක් තියෙන එකක් දාලා තියෙනවා. ඉතින් ඉස්සරහට මං ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් මේ වගේ මාස්ක් එකක් හම් වෙනවා. මේ තියෙන්නේ ෆීමේල් බන්ඩල් එකේ ඔළුව. ඊට පස්සේ මේ තියෙන ලූට් බොක්ස් එක. ඉතින් ඔය විදිහට ඉක්මනට ඉක්මනට බලාගෙන යමු. ඉතින් බොයිස් චැනල් එකේ රීච් ගොඩක් බැහැලා තියෙන්නේ. මොකද ගොඩ කාලයකට පස්සේ මං හිතන්නේ අවුරුද්දකට විතර පස්සේ තමයි මේ වීඩියෝ එකක් අරන් ආවේ ඔයගොල්ලන්ට. ඉතින් අවුරුද්දක් වගේ කාලයක් වීඩියෝ එකක් දාපු නැති නිසා චැනල් එකේ රීච් පොඩ්ඩක් බැහැලා තියෙන්නේ. ඉතින් කට්ටිය ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙන්න රීච් එක ආයි ගන්න. ඉතින් මේ වගේ ගොඩක් දේවල් ඔයාලට මේ බූයා පාසෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ සුපිරිම මේ දේවල් හම්බ වෙනවා. මේ වගේ ඉමෝට් එකකුත් ඔයගොල්ලන්ට මේ බූයා පාස් එකෙන් හම්බ වෙනවා. හරිද? ඉතින් ඔයගොල්ලෝ තීරණය කරන්න මෙන්න තියෙනවා මේ බන්ඩල් එක කොහොමද සුපිරි බන්ඩල් එක. ඉතින් අර පේනවනේ ඔයගොල්ලන්ට නිකන් පරණ ලුක් එකක් වගේ තියෙන බන්ඩල් එකක්. ඉතින් සුපිරි. දැන් ඔයගොල්ලන්ට තීරණය ගන්න පුළුවන් මේ බූයා පාස් එක දානවද නැද්ද කියලා. ඉතින් මට නම් ඇත්තටම මේ බන්ඩල් එක පට්ට මාර ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි ජූලි මාසේ හම්බෙන්න තියෙන බූයා පාස් එකේ අයිටම් ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේල් බන්ඩල් ෆීමේල් බන්ඩල් ඒ ටික පෙන්නුවා. ඉතින් ඒ වගේම අර ඉමෝට් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ ගන් ස්කින් එකක් හම්බ වෙනවා. ඒ ටික තමයි. ඉතින් ඊට පස්සේ අපි බලමු ඉක්මනට අගෝස්තු මාසේ එන්න තියෙන බූයා පාස් එක මොකද්ද කියලා. ඉතින් මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ සීසන් 44 ඔගස්ට් මන්ත් බූයා පාස් එකේ ප්‍රිවිව් එක. ඉතින් පේනවා ඉතින් අර අන් Apple Day කියලා තමයි තියෙන්නේ. ඉතින් Apple scene එකක් තමයි මේ බූයා පාස් එක ඇතුලේ තියෙන්නේ. මේ බන්ඩල් එකත් හදලා තියෙන්නේ අර Apple ගෙඩියක මේ වගේ ඔළුවක් තොප්පියක් දාලා ඒ වගේ ඇඳුමක් රතු පාට ඇඳුමක් අඳලා ඉතින් එහෙම සීන් එකක් තියෙන්නේ. ඉතින් මේකෙත් ඉක්මනට බලාගෙන යමු මොනවද දෙන්නේ කියලා. ඉතින් මේ බූයා පාස් එකෙත් ගොඩක් වටින දේවල් ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් මං ඉක්මනට වීඩියෝ එක පොඩි ස්පීඩ් කරලා පෙන්නන්නේ. මේ වගේ ග්ලූ වෝල් ස්කින් එකකුත් හම්බ වෙනවා. අර ඇපල් ගෙඩියක් කපලා වගේ <laughs> පට්ට ලස්සන ඒක. ඉතින් මේක තමයි මේ බූයා පාස් එකේ තියෙන මේල් බන්ඩල් එක. ඉතින් අර කලින් ජූලි මාසේ බූයා පාස් එකේ තියෙන මේල් බන්ඩල් එකත් එක්ක බලද්දි එච්චරම නම් ක්වොලිටි එකක් නෑ මේක. මට නම් සෙට් වෙන්නේ නෑ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න ජූලි මාසේ එකද අගෝස්තු මාසේ බන්ඩල් එකද සුපිරි කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මෙතනින් දාන්න කැමතිම බූයා පාස් එක මොකද්ද කියලාත් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඔය විදිහට තමයි ජූලි මාසේ සහ අගෝස්තු මාසේ එන්න තියෙන බූයා පාස් දෙක ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මේකෙත් ගොඩක් දේවල් තියෙනවා. බැක් පැක් ඒ වගේම ලූට් බොක්ස්, ග්ලූ වෝල් ස්කින් එකක් නැති අයට ග්ලූ වෝල් එකක් ගන්න පුළුවන් මේ බූයා පාස් එකෙන්. ඉතින් ඔය වගේ දේවල් ටිකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් හරි අද වීඩියෝ එකෙන් කතා කරේ ඔන්න ඔය ටික තමයි. එහෙනම් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න, වීඩියෝ ගැන අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් ලක්ෂයට යන්න හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. ඉතින් ඔය වගේ එක සබ්ස්ක්‍රයිබ් එකක් වුණාම මට ගොඩක් වටිනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට ගිහින් එන්නම් ඔයාලා හැමෝටම ජය වේවා. Yeah.